ෆියර්ලස් මොටිවේෂන් වෙබ් අඩවියට අනුව ජීවිතේ හොඳම දේවල් ලබා ගන්න නම් අපි අල්ලගෙන ඉන්න නරකම දේවල් ටිකක් අපිට අතාරින්න වෙනවා. ඔබ දැනටමත් මේවා අතෑරපු කෙනෙක් නම් ඔබ ඉන්නේ 100%ක් ජයග්‍රාහී මානසිකත්වයක. අංක 1, හැම වෙලේම සර්ව සම්පූර්ණ කෙනෙක් වෙන්න උත්සාහ කරන එක නතර කරන්න. ඒ මානසිකත්වය මහ වදයක්. මතක තියාගන්න. පරිපූර්ණත්වය කියන්නේ පහළම ප්‍රමිතියට. කවුරු ඔබ ගැන මොනවා හිතුවත් ඔබ ඔබම වෙන්න. ඒක තමයි මේ ලෝකේ තියෙන ඉහළම නිදහස. අංක 2, පුංචියට හිතන එක අතාරින්න. ඇමරිකානු කතුවරයෙක්, අභිප්‍රේරකයෙක්, ආයතනික පුහුණුකරුවෙක් සහ ව්‍යවසායකයෙක් වෙන ජැක් කැන්ෆීල්ඩ්ට අනුව අපැහැදිලි ඉලක්ක අපැහැදිලි ප්‍රතිඵල ඇති කරනවා. අංක 3, දෙයක් වෙනකල් බලන් ඉන්න එක අතාරින්න. ඔබට ඕනම දෙයක් ලබා ගන්න ඕනේ නම් ප්ලෑන් එකක් හදන්න. බලාපොරොත්තු වුණ ඵලයට කිසි දෙයක් වෙන්නේ නෑ. පාඩුවක් ඇරෙන්න. ඒ කියන්නේ ඔබ දිනපතා, සතිපතා සහ මාස්පතා සැලසුම් හදන්න ඕනේ කියන එකයි. අංක 4, නිදහසට කාරණා අතාරින්න. හරියටම කියනවා නම් ඔබ ඔබේ වගකීම සම්පූර්ණයෙන් මතට ගන්න. නිදහසට කාරණාවක් නෑ කියන්නේ ඔබට දුකක් නෑ. ඒ කියන්නේ ඔබට පසුතැවීමකුත් නෑ. ඒ කියන්නේ ඔබ බයක් නෑ. ඒ තමයි නියමම ඔබ. අංක 5, සෞඛ්‍යයට අහිතකර හැම දේම අතාරින්න. පැහැදිලි කිරීම අනවශ්‍යයි. අංක 6, එක රැයින් සාර්ථක වෙන්න හිතන එක අතාරින්න. හේතුව ඒක එහෙම වෙන්නේ නෑ. අංක 7, ඔබ අවට ඉන්න ඍණාත්මක මිනිස්සුන්ගේ ආකල්ප ඔබේ ඔළුවට දාගන්න එක අතාරින්න. මේ හත අයින් කරන්න ගණන් කරන්න බැරි තරම් දේවල් ජීවිතේට එකතු වෙන හැටි බලන්න.